රසවත් අවුරුද්දක් ඔබට රැගෙන එන ටීවී දරන පවුලෙන් ඔන්න මේ අවුරුද්දෙත් ආදරය සමග සියල්ල රැගෙන එන වීවා එකතුෙන් සිහිනතරු උදානයට සියලු කටයුතු සූදානම්. ඔබට රසවත් අවුරුදු ප්‍රහර්ෂයක් ලබා දෙන අපේ සිහිනතරු මග බලාගෙන ඉනවා. එසේනම් මේ ඇරඹෙන්නේ වීවා එකතුෙන් සිහිනතරු උදානයයි.
ඉතින් මේ අලුත් අවුරුද්දේදී අපේ සිහින තරුවලට ඒගොල්ලන්ගේ සිහින සිතුම් පැතුම් බලාපොරොත්තු ඇති. අපි රවිගෙන් අහලා බලමු. එයාගේ බලාපොරොත්තු මොකද්ද? එයාගේ පැතුම මොකද්ද මේ අලුත් අවුරුද්දේ කියලා? ඔව් රජිත, හැම අවුරුද්දකම වගේ ලබන්න ආව අලුත් අවුරුද්ද සාමයේ සතුටු පිරි සුභම සුබ අලුත් අවුරුද්දක් වෙන්න කියලා හැමෝටම මම සුභ වතනා. ඒ වගේම මගේ පැතුමනේ මං හිතන්නේ අපේ හැමෝගේම පැතුම තමයි මේ රටට සතුට සාමය උදා වෙන එක. ඉතින් එහෙම උදා වෙන අවුරුද්දක් වෙන්න කියලා මම හදවතින්ම සුභ පතනවා සහ මගේ අලුත් අවුරුද්ද පැතුමේ හර්ෂටත් ඒ වගේම පැතුමක් ඇති. අනිවාර්යයෙන්ම මුලින්ම මම මේ ලබන්නා වූ සිංහල තමිල අලුත් අවුරුද්ද සියලුම දෙනාට සුභ වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා සහ ඒගොල්ලෝගේ සියලුම හිත්වල තියෙන අහිංසක බලාපොරොත්තු සියල්ලක්ම ඉෂ්ට වෙන්න කියලා මම හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. වස්තුතිවි. හොඳයි. ඒ සිහින තරුවල ප්‍රාර්ථනාව එසේ වෙද්දී අපි ජන ක්‍රීඩාවලට මුල් තැන දෙමින් අපි යමු පළවෙනි තරගයට, පොල් ගෑමේ තරගයට. ජන ක්‍රීඩා අතර ඉතාමත් ප්‍රචලිත ජන ක්‍රීඩාවක් තමයි පොල් ගෑම කියන්නේ. ඉතින් අපි සිහින තරු සූදානමින් ඉන්නවා පොල් ගාන්න. ඉතින් අපේ විනිශ්ච මණ්ඩලෙත් සූදානමින් ඉන්නවා විනිශ්චය කරන්නනේ. අනිවාර්යම වීවා එකතුව සිහිනතරු උදානයේ සිහිනතරු ටික ඔන්න පොල් ගාන ලෑස්ති වෙලා ඉන්නවා. ඒ වගේම විනිශ්චය මණ්ඩලය හඳුනා ගනිමු අපි. අපිත් එක්ක ඉන්නවා MG ධනුෂ්ක, කල්පනා කාවින්දි, ඒ වගේම චින්තක මලි. අපි MG ධනුෂ්කගෙන් අහමු පොල් ගෑමේ අපි තරඟකරුවන්ට නීති රීති ටික පොඩ්ඩක් කියමු, මතක් කරමු. මුලින්ම ස්තුතියි. නීති රීති පොල් වෙනකොට අත් ගන්න බෑ, මොකද තුවාල කරගන්න එපා කවුරුත්. පොඩ්ඩක් ගිය පාරත් එහෙම වුණා. ඒක නිසා පොල් ටික හරියට සින්දුවට ගෑවෙන්න ඕනේ. හොරෙන් පොල් කන්න බෑ උදේශ්. ඒ වගේම තමයි ඔව් කෑලි ගලවන්න නැතුව පිළිවෙලට ගාලා මුලින් ගාපු කෙනා අත් උස්සලා පොඩ්ඩක් ඉස්සරහට එන්නනේ. පොල් බෑ දෙකම ගන්න ඕනේ. හරි, ඔන්න එහෙම තමයි නීති රීති ටික වෙන්නේ. තරඟකරුවන් ලෑස්තිද? හරි. විනිශ්චය මණ්ඩලය ලෑස්තිද? එහෙනම් අපි පොල් ගෑමේ තරගය පටන් ගමු. 1 2 3 ඇත්තටම ආසයි මේ තරගකරුවන්ගෙන් පොඩක් අහන්න ප්‍රශ්න. මට බය හිරමණයක් හරි පොල් බයක් හරි මගේ මූණට එයි කියලා. එච්චරම උද්‍යෝගයෙන් ඉන්න තරගකරුවා මම හිතන්නේ පිරිම් පාර්ශ්වෙ ඉදිරියෙන් ඉන්නවා. මම තාමත් දකින පිරිම් පාර්ශ්වෙ ඉදිරියෙන්. මේ මොකද තත්ත්වය? මේ මම හිතන්නේ උදේෂ් වෙන්න ඕන එකට අවිල්. ආහා. හරි, මම හිතන්නේ අපිට විනිශ්චය මණ්ඩලයේ තරගකරුවන් අතුරින් ජයග්‍රහකීන් තෝරා ගත්තා. අපි මේ සූදානම් වන්නේ පොල් ගෑමේ තරගයේ පළවන දෙවන තුන්වන ස්ථානවලට ත්‍යාග ලබා දෙන්න. ඉතින් මේකට මම ආරාධනා කරනවා ජනප්‍රිය රංගන ශිල්පී හේමල් රණසිංහ මාතා වීවා සන්නම් තනාපතිවරයාට ඔවුන්ට අදාළ ත්‍යාග ලබා දෙන්න කියලා. ඉතින් පළවන ස්ථානයේ පොල් ගෑම උදේෂින්දුල. ගොම ආඩම්බරේ මේ පැත්තට එනවා ඔහුගේ ත්‍යාගය ලබා ගන්න. අතුල සන්නාදයක් ලබා දෙමු. හොඳයි, දෙවන ස්ථානය ගායනි ආදරයෙන් ආරාධනා කරනවා එවිල ත්‍යාගය ලබා ගන්න. තුන්වන ස්ථානය සුපුන් ආරාධනා කරනවා එවිල්ලා ඔබ දිනාගත් ත්‍යාගය ලබා ගන්නට කියලා. බොහොම ස්තුතියි හේමල් රණසිංහ මහත්මයා අපත් සමග එකතු වුණාට. ඉතින් මේ ළඟට අපි සූදානම් වෙන්නේ අපේ සිහින තරු ඉදිරිපත් කරන ලස්සන ප්‍රාසංගික අත්දැකීමක් ඔබ හා බෙදා ගන්න. රුසිරු සලඹ මහත නත දිනා
විරාමයෙන් පසු ඔබ නැවතත් එකතු වන්නේ වීවා එකතුවෙන් සිහිනතර උදානයත් සමග. අද අපි ඉන්නේ රජිතය තමක සුන්දර පරිසරයක. ඉතින් මෙවර වීවා සමග වීවා එකතුවෙන් සිහිනතර උදානය ඔබට රැගෙන එන්නේ ක්ලබ් බෙන්තොට පරිශ්‍රයේ සිට. බැලු බැල්මටි තමක මනරම් පරිසරයක තමයි මේක පිහිටලා තියෙන්නේ. කොච්චර ලස්සනද කියනවා නම් එක පැත්තකින් වෙරළ තීරය, අනෙක් අතෙන් සුන්දර බෙන්තොට ගඟ. මෙය දේශීය විදේශීය සංචාරකයන්ට මනරම් ගමනාන්තයක් කියලා කිව්වොත් මම හිතන්නේ මම නිවැරදි. ක්ලබ් බෙන්තොට කියන්නේ ගල්කිස්ස මහා හෝටලේ කලමනාකාරීත්වය යටතේ පැවැත්වෙන ඉතාමත් ලස්සන සංචාරක හෝටලයක්. ඉතින් අපි ප්‍රේක්ෂක ජනතාවට ආදරෙන් ආරාධනා කරනවා මෙතනට එන්න, මේ පරිසර පද්ධතියේ සුවය විඳගන්න. ඉතින් මේ සූදානම් වෙන්නේ උකුම උකු වීවා ටේකෝප් එක රහ බලන ගමන් ඉතාමත් ලස්සන ගීතයකින් ඔබේ දෙසවන් දෙනුවන් පිනවන්නට.
මේ ටීවී දෙරණ මල් පිපෙන කාලේ තිරෙන නාට්‍යයේ ඉතාමත් රසවත් ගීතයක්. කින් අලුත් අවුරුද්ද ලබන්න තියෙන මේ මොහොතේ අපි යන්න හදන්නේ තමත උද්‍යෝගිමත් සොඳුරු මොහොතකට. ඉතින් මේ අලුත් අවුරුද්දේ අර පිරිමැස්මින් යුත් උකුම උකු වීවාතේකකුත් තිබුණා නම් අවුරුද්දම අවුරුදු. ජනක්‍රීඩා අතරේ තේආරේ කියන්නේ ඉතාමත් ප්‍රචලිත ජනක්‍රීඩාවක්. ඉතින් අපේ තරංකරුවන් ලෑස්ති වෙලා ඉන්නවා, අපේ විනිශ්චය මණ්ඩලය ලෑස්ති වෙලා ඉන්නවා මේ තේආරේ අපේ තරංකරුවන් කොහොමද ආයේද කියලා බලන්න. අපි පොඩ්ඩක් මේ තරඟ නීති රීති අහලිමු. ඔව්, තරඟ නීති රීති විශේෂයෙන් අපිට පොඩ්ඩක් කියන්න පුළුවන්ද? තේ ඇත්තරම ඉහිරන්න බෑ. ඉහිරන්න නැතුව නියමිත ආකාරයට කෝප්ප දෙකෙන් වක් කරන්න ඕනේ. කියන්නේ කෝප්පෙන් එක කෝප්ප එකටත් ආයි අනිත් පැත්තට අනිත් කෝප්පෙන් ඒ කෝප්පෙටත් වක් කරන්න ඕනේ. මේ තුන් දෙනාගෙන් එක්කෙනෙක් ඊළඟ වටේට අන්තිම වටේට අපි තෝරනවා. මේ වගේ සෙට් තුනක් ඉන්නවා. ඒ තුන් දෙනා අන්තිම අවසාන මහා තරගයට යනවා. ඉතින් අපි පූර්ණයි මහේෂයි ලෑස්තිලා ඉන්නවා විනිශ්චය කරන්න. 1 2 3
ඔව් අපිට පෙනී යන තරඟකරුවන් ඉතාමත්ම තරඟකාරී ලෙස තරඟ වදිනවා. විනිශ්චය මණ්ඩලය මොකද දැන් තත්ත්වේ තරඟේ? දැනට ඉතාම හොඳ පොඩ්ඩ මට්ටමක් පවත්වනවා. සමහර තැන්වලදී පොඩ්ඩක් කිරි ඉහිරෙන තත්ත්වයක් තියෙනවා. බලමු මේක පාලනය කරගත්තොත් මම හිතන්නේ හොඳයි. පළවෙනි වටේ අවසානයේ මොන වගේ තත්ත්වයක් තියෙන්නේ? කලාරක්ක තමයි ලොකුම තේ ආර දැම්මේ. හරි. පළවෙනි වටේ කලාරා ජයග්‍රහණය කරනවා. තේ ආර තරගයෙන්. දැන් කලාර කිව්වා මේ ඊළඟ පාරේ උස කට්ටිය වෙනමයි මිටි කට්ටියයි වෙනමයි දැම්මම හොඳයි කියලා මෙතන ඉන්නකන්. දැන් හරිද? හරි. තීරණ එසේ වෙද්දි අපි ඊළඟ වටේට ගමන් කරමුනේ. හරි. 1 2 3 Emilia Emilia Singala Emilia Varilla Varilla Belle Padurannam Jilla Emilia Emilia Singala Ey are kiyada me usa prashnayak naha neida Oh mata me nipunge prashnayak naha Bohoma udyogimat taragayak Apiyat naha මම හිතන්නේ කලින් වටේ වගේම ඒහා සමානම උද්‍යෝගිමත් තරගයක්. අපි පොඩ්ඩක් තත්ත්වය බලමු. තත්ත්වය මම හිතන්නේ පැහැදිලි අපේ දිගමහාදයා දිනුවා. නිපුන් මල්ලි මම හිතන්නේ ලොකුම අපේ නිපුන් ජයග්‍රහණය කරනවා මේ තරග වටේ. නිපුන් දෙවෙනි වටේ ජයග්‍රහණය කරනවා. 1 2 3 තරග වට දෙකටම නොදැවෙනි තරගයක් තුන්වන වටයක්. හරි තුන් වට තුනයි තියෙන්නේ. හරි. අපි විනිශ්චය මණ්ඩලයෙන් අහලා බලමු. ඇත්තටම මේ ඉසුරු මල්ලි මේ වටේ ජයග්‍රහණය කරනවා. අපි අවසන් තේයාරේ තරගයට ආරාධනා කරනවා කලාරා නිපුන් සහ ඉසුරු මේසේ ළඟට එන්න කියලා. අපි දැන් ආරම්භ කරන්න යන්නේ තේයාරේ අවසන් වටය. මේකේ වැදගත්ම නීතියක් වෙන්නේ අර පිරිමැස්මෙන් තමයි මේ තේයාරේ දාන්න ඕනේ කොහෙවත් හීරන්නේ නැතුව. වට්ටන් නැතුව තමයි මේ තේයාරේ දාන්න ඕනේ. ඉතින් මේ අලුත් අවුරුද්දෙත් අර පිරිමැස්මෙන් යුත් උකුම උකු වීවාත එකක් තිබුණා නම් අවුරුද්දම අවුරුදු. ඉතින් අවසන් මහා තරගය ආරම්භ කරන්න තමයි අපි හදන්නේ. එහෙනම් ආරම්භ කරමු නේද? 1 2 3 අවුරුදු ළඟා වුණා එළමුතු මල්සුතුනා අවුරුදු ළඟා වුණා බොහෝම උණුසුම් තරගයක් එළියේ මංගල මංගලයි අපි විනිශ්චය මණ්ඩලයෙන් අහමු අවසාන තේයාරය තරගේ 1 2 3 කියන්නේ ජයග්‍රාහකයා ඉදලා 1 2 3 කවුද කියලා. ඔව් අර කිරි හැලුණු ඒවත් අපි බලලා දිගම තේයාරෙත් බලලා පළවෙනියා විදිහට තේරුවා අපේ ඉසුරු මල්ලි. දෙවෙනියා නිපුන් මල්ලි. තුන්වෙනි ස්ථානය කලාරක්කා. හරි. ඔන්න ඔය විදිහට තමයි තේයාරයේ ශූරයන්ගෙත් ශූරයෝ තේරෙන්නේ. ඔන්න තේයාරය දාලා ජයග්‍රහණය කරපු 1 2 3 ස්ථානවලට තමයි මේ ආරාධනා කරන්නට යන්නේ. මාත් එක්ක ඉන්නවා වීවාසන්නම් තානාපතිවරයා, හේම රණසිංහ මාතාපිත් එක්ක ත්‍යාග ප්‍රදානය කරන ජයග්‍රාහකීන්ට මම ආරාධනා කරනවා තේයාරය දාලා පළවෙනි ස්ථානය දිනාගත් අපේ ඉසුරු. ඉසුරු තමයි ජයග්‍රහණය කරන්නේ තේයාරයේ. සුභ පැතුම් ඉසුරු. එවකම දෙවන ස්ථානයේ දිනාගත් නිපුන් කල්හාරට ආරාධනා කරනවා ත්‍යාගය ලබා ගන්නට එන්න කියලා. ඉතින් තුන්වන ස්ථානය ලබාගත් කලාරාට ආරාධනා කරනවා ත්‍යාගය ලබා ගන්න ලෙස. සුභ පැතුම් කලාරා. සුභ පැතුම්. බොහොම ස්තුතියි හේමරණ සිංහ මාතා නැවත වාරයක්. ඉතින් තේයාරේ දාලා අපි ජයග්‍රහණය කරපු ජයග්‍රාහකයන්ට අපි ත්‍යාග ලබා දුන්නා. මේ ලෑස්ති වෙන්නේ කෙටි විරාමයකට ගිහින් එන රැඳී සිටින මේ වීවා එකතුෙන් සිහින තරු දානය. වීවා එකතුෙන් ලැබුවා වූ අලුත් අවුරුද්දම අවුරුදු වීවා. තේයාරෙන් පස්සේ පැලන අපි මේ සූදානම් වෙන්නේ අලුත්ම අලුත් ගීතයක රසය විඳ ගන්න.
විවා එකතුවෙන් පවත්වන මේ සිහිනතරු උදානය අපේ සිහිනතරු ගීත රසක් ඔබට දායාද කරන්න මඟ බලාගෙන ඉන්නවා. ඉතින් මීළඟට අපි රසවිඳින්නට සූදානම් වෙන්නේ විරාජ්, මලික්, ගිහාන්, අංජලි සහ යශෝදා ගායනා කරන විරාජ් බාටිය අතින්ම නිර්මාණය වුණු ඉතාමත්ම රසවත් ගීතයක්. මේ තරගය පටන් ගන්න තමයි හදන්නේ. ඉතින් අපේ තරගකරුවන් ලෑස්ති වෙලා ඉන්නවා. ඒගොල්ලන්ට තියෙන්නේ මෙතන ඉඳන් දුහගෙන ගිහිල්ලා ගෝණි අතරින් දාගෙන මෙතනට ආයිත් පැනගෙන එන්න. ඔව්. ඉතින් ගෝණි පනින සිහිනතරු විනිශ්චය කරන අපිත් එක්ක සිහිනතරු දෙකක් එකතු වෙනවා. උදේෂ් ඉන්දුල සහ පූර්ණ සචින්ත. ඉතින් අපි මුලින්ම තරගය කියනකොටම කිව්වා මෙතනින් දුවලා ගිහිල්ලා ගෝණි අරගෙන නැවත මෙතනට එන්න ඕනේ. ඊට අමතරව මොනවා හරි නීති රීති තියෙනවා තරගේ? ඊට අමතරව විශේෂ නීති රීතියක් නැහැ. ඇත්තටම මෙතනින් අතනට ගිහිල්ලා ටක් ගාලා ගෝණිය දාගෙන වැටෙන්නේ නැතුව ඉක්මනට ආපහු මේ පැත්තට එනකෙනා තමයි දිනන්නේ. හරි. එහෙනම් නීති රීති ටිකත් අපි දැනගත්තා. විනිශ්චය මණ්ඩලයේ ලෑස්ති, තරඟකරුවන් මං හිතන්නේ ලෑස්ති.
ඔව් තරඟ කරුණුත් ලෑස්ති අපි එනම් ආරම්භ කරමු ගෝනි පැනීමේ තරඟය 1 2 3 මිනිස්ටර් මණ්ඩලය පොඩ්ඩක් බලන්න කවුන්ටඩවුන් එකට ඉස්සරින් දුවපු කට්ටියත් හිටියා කෙනෙක්ට ගෝණියක් නැද්ද කොහෙද මම හිතන්නේ එම්ජි දනුෂ්කායියා ගෝණියක් කොහෙද ගමගිනා ගෝණිය කොහොම තරගකාරීව සහ සාමාන්‍යයෙන් සංයමයෙන්ුත් රයිට් අපිට තරග කරන කට්ටිය ඉන්නවා තිදෙනෙක් හරි මම හිතන්නේ තරගකරුවන් තුන්දෙනෙක් ජයග්‍රහණය කරා මුලින්ම අපි බලමු මිනිස්ටර් මණ්ඩලයේ කොහොමද අදහස් කියලා අපි නම් දැක්ක තරගකරුවෝ තුන්දෙනේ මෙතන දිනුම් කනුවට එනවා මිනිස්ටර් මණ්ඩලය මොකද කියන්නේ ඔව් සාර්ථකව අවසන් වුණා විශේෂයෙන්ම අපේ කාන්තා නියෝජනයක් තියෙනවා ඒක ගැන ගොඩක් සතුටුයි පැන්න පැනිල්ලක් මෙහෙම ගෙදරදිත් පයින්නවද කියලා පොඩි සැකයක් තියෙනවා කල්පනාගෙන් අහමු එක ගත්ත අපේ නිසල් මල්ලි දෙක කල්පනා තුන පැතුම් ඉතින් අපි අඳුරගත්ත අපේ ජයග්‍රාහකයින්ව අපි ආරාධනා කරමු අපේ තෙවන ස්ථානය පැතුම් තමන්ට හිමි ත්‍යාගය ලබා ගන්න කියලා සුබ පැතුම් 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 සුබ පැතුම් දෙවන ස්ථානය වෙනුවෙන් ත්‍යාගය ලබා ගන්න ආරාධනා කරනවා කල්පනා කල්පනා කාවින්දි අපේ කාන්තා නියෝජනය ගෝණි රේස් තරඟේ ආරංචියක් ආවා බොහොම ප්‍රැක්ටිස් එකක් කරලා තමයි ආවේ කියලා අපි පොඩි අදහස් ප්‍රකාශ කරමු ප්‍රැක්ටිස් කෙසේ වෙතත් මං අතන බංකුවක් උඩ වාඩි වෙලා ඉන්නකොට රාජියක් අක්කා තමයි කිව්වා යන්න යන්න ගෝණි පනින්න යන්න කියලා බලෙන් වගේ එව්වා බලෙන් ඇවිල්ලා දෙවන ස්ථානේ ඔන දිනාගත්තා. ඉතින් මේ රාජියකට thank you මාව තරඟයට දැම්මට. සුබ පැතුම් කල්පනා. ඉතින් අපේ ජයග්‍රහකයාට ආරාධනා කරනවා ගෝණි පැනීමේ රේස් එකෙන් නිසල් තමන්ට හිමි ත්‍යාගය ලබා ගන්න කියලා. ජයග්‍රහණය කරනවා නිසල්. සුබ පැතුම් නිසල් ගෝණි පැනීම ජයග්‍රහණය කරනවා. තරනවා දන්නවද අර පිරිමැස්මෙන් පිරි අවුරුදු මේසයකට උකුම උකු විවාහයේ එකතු වුණාම අවුරුද්දම අවුරුදු කියලා. නැවුම් බලාපොරොත්තු එක්ක පරිසරයේම අලුත් වෙන මේ කාලයනකන් අපි හැමෝම බලාගෙන ඉන්නේ බොහොම ආසාවෙන්. ඉතින් නැවුම් බවත් එක්ක ආරම්භ වෙන මේ අවුරුද්ද ගෙවන්නට මේ අපේ අවුරුද්දත් එක්ක බැඳිච්ච සංස්කෘතිය අපිට උත්තේජනයක් වෙනවා. ඉතින් මේ සංස්කෘතික හර පද්ධතියේ එක්කාසුව තමයි මුළු වසර පුරාවටම වගේම අවුරුදු දවස පුරාවටම ටීවී දෙරණෙන් ඔබට වැඩසටහන් රැගෙන එන්නේ. ඉතින් අපේ දේ රැකගෙන අලුත් දේ අරගෙන එන ටීවී දෙරණ අපි මේ සූදානම් වන්නේ මීළඟට සංගීත කොල්ල සෙට් එකේ බොහොම රසවත් ගීතයක් රස විඳින්නට යන්නට. මනලා කාසි කොළ සුවඳ මාරුතේ කාසි මල් පෙති සිඳලා ජීවිතේ කඳුළු සාගරේ සත්තා පසෝගේ වාලා මේ කඳුළු පැණි රහ කරලා සැරිසරනවා වතුර බොන්නේත් නිවලයි මා පොළොවේ පය දාලා මේ දැත් කරකට උරුමයි ඔක්කට බිම් පොටලා දෙකට උගුරක් දීලා පිල් කඩක දිග ඇදිලා අපි හෙව්වේ අපේ ජීවිතයයි යවුවනේ මග හැරලා ඒ බබරේ වාගේ කරකී නවතින්නේ මේ ලෙස දුකසප සමලස එකලස පවතින්නේ ලෝ තම එලෙසින්න ලෝකේ බඹරේ වාගේ කැරකී නවතින්නේ මේ ලෙස දුක සප සමලස එකලස පවතින්නේ
සීනතර උදානයේ විරාමයක් අතරතුර උන් අපි ආවා බෝට් රයිඩ් එකක්. ඉතින් නිෂ්කලංක පරිසරයක පිහිටලා තියෙන ක්ලබ් බෙන්තොටට පිවිසෙන ඔබටත් හෝටල් පරිශ්‍රයට පැමිණෙන්නටම ඕන නොමිලේ බෝට් රයිඩ් එකක් හම්බ වෙනවා. ඒ වගේම කලබලකාරී පරිසරයෙන් මිදිලා ඉතාමත්ම නිෂ්කලංක වෙරළ තීරයේ පහස විඳින්නටත් අනිත් පැත්තෙන් බෙන්තර ගඟේ පහස විඳින්නටත් ඔන්න ක්ලබ් බෙන්තොටට එන සංචාරකයින්ට හැකියාව හම්බ වෙනවා. ඒත් එක්කම තමයි ෆැලන් බෙන්තර ගඟ මුහුදට වැටෙන්නේ මෙතනින්. විවිධත්වයෙන් පොහොසත් ඉතාමත් සුන්දර පරිසර පද්ධතියක තමයි ක්ලබ් බෙන්තොට හෝටලය පිහිටලා තියෙන්නේ. රජිත මේ සුන්දරත්වයත් එක්ක අපි ඊළඟට මොකද කරන්නට යන්නේ? රවි කැමතිද ගමෙන් මලක් හොයාගන්න? ගමේ මල් වලට කවුද අකමැති? මේවි. අපි හොයාගත්ත ඔක්කොම ගමේ පිපුණු මල්. සීනතරු සියල්ලම ගමේ හැදුණු මල්. ඉතින් මේ විදිහට ගමෙන් හොයාගත්ත එම්ජී තනුෂ්ක සහ නිමන්ති එකතු වෙලා ගායනා කරන ගමෙන් මලක් අහන්නට තමයි අපි මේ යන්නේ. ශ්‍රී ලංකාවේ දැනට ජනප්‍රියතම ටෙලි නාට්‍ය ගීතයක්.
යානවුන් හැංගි හොරා ආදරේට කියන්නේ ගම්බර හද වෙලා ඉම්සාක්කි කියන්නේ ගම්බර හද වෙලා ගමින් මලක් නෙලන මල් කුමරෝ වඩින්න පෙරුම් පුරා කල්පය හිතගත් හොරා මලේ පෙත්ත ඉඳින්න මල් කුමරිට නිවෙන්න හද වෙලා පන වගේ අරන් යමි ඔයා ගමේ මල් ගැන දන්නේ කොල කඩන්නේ මොකට කිරිල්ලි හිත විමසන්නේ ගමට සුබ කල් දෙන්නේ ආල හිතට කවිකම් දෙන්නේ කිරිමල් හිත හීලෑ කල හීන පොපුරු ආදරීට පින්සාක්කි කියන්න ගම්දොර හාද වෙලා පින්සාක්කි කියන්නේ ගම්දොර හාද වෙලා ගමින් මලක් නිලන්න මල් කුමරෝ වඩින්න පෙරුම් පුරා කල්පය හිතගත් හොරා මලේ පෙත්ත ඉඳින්න මල් කුමරිට නිවෙන්න හාද වෙලා පන වගේ අරන් ගමි ඔයා ඉතාමත්ම ලස්සන ප්‍රාසංගික අංගයකින් පස්සේ ඔන්න අපි ආවා අර පිරිමැස්මෙන් පිරි උකුම උකු වීවා තේකෝප්පේක රහ බලලා ඊළඟ තරගයට ගමන් කරන්නට. ඉතින් ඊළඟට තියෙන්නේ කනාමුට්ටි බිඳීමේ තරගය. ඒක මිනිෂ්‍ය කරන්න අපි ආරාධනා කරා ජනප්‍රිය රංගන ශිල්පී හේමා රණසිංහ මහත්මයාට. අපි ෆැලන් පොඩ්ඩක් කතා කරමු. අනිවාර්යයෙන්ම. ඉතින් හේමා රණසිංහ මාතා වීවා සන්නම් තානාපති අපි අහලා දැනගනිමු මේ අවුරුද්දේ මොකද්ද ප්‍රේක්ෂකයාට දෙන්න තියෙන පණිවිඩය කියලා. ඔව් පහුගිය අවුරුදු කීපය සහ මේ අවුරුදු වෙනකොට ලංකාවේ අපි මේ සියලු දෙනා බොහොම අමාරු කාලයක් තමයි ගත කළේ සහ ගත කරමින් පවතින්නේ. ඉතින් ඒකත් එක්ක අලුත් අවුරුදු උදාවක් ඇවිල්ලා තියෙනවා. අලුත් අවුරුදු උදාවත් එක්ක අපිට මතක් කරන්නේ අපේ පැරණි සිරිත් විරිත්, අපේ චාරිත්‍ර, අපේ ඒ ලස්සන සංස්කෘතිය. ඒ ලස්සන සංස්කෘතියේ අංගයන් තමයි මේ අපි ඉදිරිපත් වෙන ජන ගී, ජන ගායන, මේ ලස්සන ක්‍රීඩා, මේ දේවල් එක්ක අපිට අපේ හිත්වලට ධෛර්යයක් ශක්තියක් දෙනවා. මේ අවුරුද්ද අපිට අලුතින් නැගිටින්න, අලුතින් එක රටක් එක මිනිස්සු විදිහට ශක්තිමත්ව නැගිටින්න. ඉතින් මම සියලු දෙනාටම යෝජනා කරනවා අපි මේ අලුත් අවුරුද්ද බොහොම සුබ සිතුවිලි අපේ හිත්වල අපි එක්රස් කරගෙන අපි සුබ ප්‍රාර්ථනා මේ විශ්වයට මුසු කරමු. සුබ අලුත් අවුරුද්දක් වේවා අපි සියලු දෙනාටම. අනිවාර්යයෙන්ම ඉතාමත් ලස්සන ප්‍රාර්ථනාවක්. ඒ ප්‍රාර්ථනාවත් එක්ක රජිත මං හිතන්නේ විනිශ්චය මණ්ඩලයත් සූදානම්, තරගකරුවනත් සූදානම්. අපි තරගය පටන් ගමු නේද? සගයන්ගේ සහයත් එක්ක තමයි වැඩේ යන්නේ. මං හිතන්නේ නිලාට හරියටම මුට්ටියට ගහන්න පුළුවන් යාළුවන්ට අහුන්කම් දුන්නොත්. ඔව් නේ. නිලුපුල් ළඟටම ගිහිල්ලා මුට්ටිය බිඳින්න සමත් වුණේ නෑ. නිලුපුල් මුට්ටිය බිඳින්න සමත් වුණේ නෑ. නමුත් කමක් නෑ. ඉතින් මේ ළඟ තරංකාර සූදානමින් ඉන්න මුට්ටිය බිඳින්න ඉතින් අපිට පොඩ්ඩක් නම කියන්න ඕ. නම ප්‍රමෝද් ගණයාරච්චි. වා මේ මුට්ටිය තනියෙන්ද බිඳින්න යන්නේ නැත්නම් යාළුවන්ගේ සහයෝගයත් එක්කද? ළඟට තනියම යනවා. ගිහිල්ලා පොඩ්ඩක් සහයෝගය බලාපොරොත්තු වෙනවා. හරි අපි බලමු. නේද? යාළුවන්ට අපි බලමු අපි ආදරයට කියන්නේ අපේ ගණේ කියලා. ඉතින් කොහොම මුට්ටිය බිඳීද කියලා. හරි අපි යමු ඉස්සරහට ප්‍රමෝද්. අඩි ගණන් කරමින් යනවා වගේ තමයි පේන්න දෙන්නේ. මුටික පේනවා පේනවත් වගේ. කෑව්වා. ළඟටම ගිහිල්ලා. ස්වල්ප ප්‍රමාණකින් තමයි මිස් උනේ. ඉතින් අපේ මීළඟ තරගකාරියත් එක්ක පොඩ්ඩක් කතා කරලෙමු. මොකද හිතන්නේ? මොකද හිතන්නේ මේක? යාළුවන්ට කියලා දාවේ මේ මට කියන්න පොඩ්ඩක් ළඟට ගියාම කියලා. ඕ යාළුවට කියලා මේ මට කියන්න කියලා දැන් නම් ඉතින් යාළුවා නැහැ වගේ. යාළුවත් ගිහලා. හරිය. හරි අපි බලමු කොහොමද බ්‍රෙන්ඩා මේකට මුණ දෙන්නේ කියලා.
අඩි ගන්නට බල බල යන්නේ මං හිතන්නේ. අනිවාර්යයෙන්ම මේ කාන්තා පාසලේ ලොකු චියර් එකක් තියෙනවා බ්‍රෙන්ඩාට. බ්‍රෙන්ඩා ඔයා තමයි අපේ හෝප් එක. එකම නියෝජනය. අපි මීලක තනකරට යමු. හිස් මුට්ටි බින්දන වැඩක් නෑ. ඉතින් බ්‍රෙන්ඩත් බින්දේ හිස් මුට්ටියක්. ඉතින් තාමත් තරගයේ අවසාන නෑ. තාමත් හරි මුට්ටිය බින්දලා නෑ කවුරුත්. හරි. එහෙනම් දැන් මීලඟට මුට්ටිය බින්දින්න ඉන්නේ අපේ නිසල්. නිසල් මොකද හිතන්නේ? හරි මුට්ටිය බින්දින්න බලන්න ඕනේනේ. අනිවාර්යයෙන්ම. හරි. නිසල් ලෑසිද? අපි යමු ඉස්සරහ නිසල්. අය බලමු නිසල්ට පුළුවන් වෙයිද කියලා හරි මුට්ටිය බින්දින්න. නිසල් නිසල්ට මග කියනවා කෙසේ වෙතත් නිසල්ගේ සින්දු එහෙනවා මට මේ පැත්තේ. මද නිසල්ට සෑහෙන සහයෝගයක් හම් වෙනවා. ඒ තිස් මුට්ටිය. අපි ඊළඟ තරකරට යමු. සගයන්ගේ සහයෝගය මතින් දිනුෂත් ඉදිරියට යනවා. මේ ඔළුව පොඩක් උස්සන මට හිතෙනවා මේ පොඩක් ඒක තමයි ඔළුව උස්සන වැඩි. මේ සහයෝගය දෙන අය අතරේ අර දිහට සහයෝගය දෙන කට්ටියත් ඉන්නවා. ඕ මොලේ මිසු. අපි මීළඟ තරකරට අවස්ථාව ලබා දෙමු. පූර්ණ පූර්ණට හොඳ සහයෝගයක් ලැබෙනවා කට්ටිය. ඒ කියන්නේ මේ වෙන වෙන තරග කරුවන්ට නැති සහයෝගයක් පූර්ණට දෙනවා මන් දන්නේ ඇයි කියලා. ඔකට පූර්ණ තමයි උදව් කරේ ඔය ඇස් එහෙම බදින්න කට්ටියට. පූර්ණ අසමත් වෙනවා මුට්ටිය බිඳින්නට. හරි තුවන් අපි ඉස්සරහට යමු. තුවන්ට අපි සහයෝගයක් දෙමුකෝ. පොඩි අපුඩයක් ගහලා ගන්න කට්ටිය නේද? හරිම මුට්ටිය බිඳින්නට සමත් වෙනවා. ජයග්‍රහණය කරනවා තුවන්. අපි තුවන් එක පොඩ්ඩක් කතා කරමු. තුවන් එක පොඩ්ඩක් කතා කරමු. තුවන් පොඩ්ඩ එන්නකෝ. මෙතනට එන්න මෙතනට එන්න මෙතනට. මොකද ඔය පොල්ල එකතකින් අල්ලන් ගියේ මොකද එච්චරටම මේ පොඩි කන්ෆිඩන්ට් එකක් තිබ්බා ගහගන්න පුළුවන් ඒ කියලා. පුළුවන් වුණා නේද? පුළුවන් වුණා නේ ජයග්‍රහණය කරන්න තුවන්. සුබ පැතුම් තුවන්. කනාමුට්ටි තරගයේ ජයග්‍රහයකට ත්‍යාගි ලබා දීම සඳහා මම ආරාධනා කර සිටිනවා රංගන ශිල්පී වීවා සන්නාම තානාපති හේමා රණසිංහ මහත්මයාට. ඉතින් අපේ ජයග්‍රහයකට අපේ ජයග්‍රහක කනාමුට්ටි බිඳීමේ තරගයේ ජයග්‍රහයකට අපි ආරාධනා කරනවා ත්‍යාගය ලබා ගන්න ඉදිරියට එන්න කියලා. තුවන් තමයි අපේ කනාමුට්ටි බිඳීමේ තරගයෙන් ජයග්‍රහණය කරන්නේ. ඉතින් තුවන් මේ වෙලාවේ ඔහු ලබාගත් ජයග්‍රහණය කළ ත්‍යාගය හේමා රණසිංහ මහතාටින් ලබා ගන්නවා. හරි, බොහොම ස්තුතියි හේමා රණසිංහ මහතා. මේ සූදානම් වන්නේ සමගම කෙටි විරාමයකට ගිහින් එන රැඳි සිටින මේ වීවා එකතුවෙන් සිහින තරෝදානය. වීවා එකතුවෙන් ලැබුවා වූ අලුත් අවුරුද්දම අවුරුදු වීවා. අපේ දේ රැකගෙන අලුත් දේ අරගෙන ටීවී දෙරණ හැමදාමත් ඔබේ නිවසට ආවා. ඒ නිසාම තමයි වසරේ සම්මානනීයම නාලිකාව විදිහට ස්ලිම් අවෝඩ්ස් වෙතින් අඛණ්ඩව වසර 6ක් පිදුම් ලැබුවේ. ඒ වගේම තමයි ෆැලන් වසරේ තාරුණ්‍ය නාලිකාවක් ටීවී දෙරණ නාලිකාව. අනිවාර්යයෙන්ම ඒ නිසාම තමයි අවුරුදු දවසේම උදේ පාන්දර මොන සිහින තරුත් එක අවුරුදු සමරන්නේ. ඒ වගේම රජිත සිහින තරු වෙච්ච අපිත් මේ ලැබුණු සම්මානයට ලොකු සහයක් වුණ බව ආදරණීය ප්‍රේක්ෂක ඔබත් අපිත් දන්නවා. අවුරුද්ද ගැන කියවෙන ඉතාමත් ලස්සනම ලස්සන ගීතයක් තමයි අපි දැන් රස විඳින්න හදන්නේ. මේ සිහින තරු විසින් නිර්මාණය කරපු ලස්සනම ලස්සන අවුරුදු ගීතයක්. Oh, oh, oh.
එකතුවෙන් සිහින තරු උදානයේ මීළඟට අපි අන්න හදන්නේ බොහොම අභියෝගාත්මක අවදානම් නමුත් විනෝද ජනක ක්‍රීඩාවකට. මට හරි සතුටුයි ෆැලන් දැක්කම මේ උරුපැදීමේ තරඟය ආරම්භ කරන්න තමයි අපි ලෑස්ති වෙලා ඉන්නේ. ඉතින් අපි කාන්තා පාර්ශවයෙන්ගු දෙන්නෙක් එකතු වෙලා ඉන්නවා මේ උරුපැදීමේ තරඟයට. ඔව් මට හරි සතුටුයි මොකද මම ආසයි කාන්තාවන් දෙන්න දිනනවා නම්. මම නම් ආසයි කවුරු දින්නත් ඒගොල්ලන් පරිස්සමෙන් ආයෙත් ගොඩට එනවා. අනිවාර්යයෙන්ම අනිවාර්යයෙන්ම අපි උරුපැදීමේ සිහින තරු විනිශ්චය කරන්නට අපේ ප්‍රථම සිහින තරු අපිත් එක්ක එකතු වෙන උදේෂ් ඉන්දුල අපි පොඩ්ඩක් තරගේ නීති රීති කියනවද මතක් කරනවද පළවෙනි නීතිය ඔරුවෙන් එන්න ඕනේ අද බීනගෙන එන්න බෑ ඉතින් මේ මේ මේක මේ සීන තරු හැමදාම තියෙන අවුරුදු උත්සවවල පළවෙනි තවට තමයි මෙහෙම එකක් තියෙන්නේ හරි ඒ නිසා මේක විශේෂ දෙයක් වෙයි අපි බලමු අවධානයෙන් බලාගෙන ඉන්න කොහොමද වෙන්නේ කියලා ඔව් ඉතින් අපි තරගේ ආරම්භ කරන්න තමයි යන්නේ මම හිතන්නේ විනිශ්චය මණ්ඩලයේ සූදානම් තරගකරුවන් සූදානම් අපි ආරම්භක සංඥාව ලබා දෙන්න තමයි යන්නේ
අපි හොඳ අපල සාන්නාදයක් ලබා දෙමු. ඔරු පැදීමේ තරගයේ ජයග්‍රාහකින් දෙන්න තමයි මේ. දෙවෙනි ටීම් එක විදිහට අපි තෝරගත්තේ අපි ආදරයට කිව්වේ සීසන් 1 එකේදී වැවා කියලා. හරි? මේ වැවත් එක්ක ඉන්න අපේ සිතුම් මල්ලි. හරි? සිතුම් සහ වැවා තමයි දෙවෙනි තැන දිනාගන්නේ. තුන්වන තැන දිනාගන්නේ මං හිතන්නේ චින්තක මලිත් සමග අපේ සචියා සීසන් 1 නියෝජනය කරමින් අනිත් හැමෝම ළඟ ළඟ ආවා. හරි. ඔන ඔය විදිහට තමයි 1-2-3 ස්ථාන ඔරු පැදීමේ තරගයේ තේරෙන්නේ. මේ තමයි ඩ්‍රීම් ස්ටාර් ඉතිහාසයේ ඔරු පැද්ද සීනතරු මුල් ටික. ඒ ඒ ඒ තරගයේ ජයග්‍රාහකය දෙන්න තමයි මේ අපි පොඩි අදහසක් දැනගමු කොහොමද මේ එක්ස්පීරියන්ස් එක කියලා. ජනිත් බොහොම අමාරුවෙන් ඇදගෙන ගියේ බෑම කිව්වා. කියන්නේ නැහැ බෑම කියලා බොහොම අමාරුවෙන් ඇදගෙන ගියේ. දැන් කොහොම හරි මේ ජයග්‍රහණය අත්‍තරම අපි දෙන්නම එකතු වෙලා ලබා ගත්ත එක. අනිත් එක මේ හැමදාම හවසට ඔරු පදිනවා අපි ගම් වල. මෙයත් එහෙම මාත් එහෙමයි. ඉතින් මේක දිනුවේ නැත්තම් එහෙම අත්‍තරම ගම යන්න වෙන්නේ ඉතින් ලැජ්ජයි. ඉතින් බොහොම ස්තුතියි මගේ යාළු හැමෝම දීපු සහයෝගයට. අපි ඊළඟ පාරත් අනිවාර්යෙන් දිනනවා. හරි ජයග්‍රාහකයන්ගේ මේ විදිහට අදහසක් දැනගත්ත මම කැමති අපේ ඉදිරිපත් වෙච්ච තරගකාරයන් දෙන්නගිනුත් අදහසක් දැනගන්න කොහොමද මේ අත්දැකීම කියලා. අත්දැකීම නම් හොඳයි. ඇතර අපි මුලින්ම පැද්දගෙන ආව හොඳට. නමුත් මේ පොඩි පොඩි බාධක ආවා. ඉතින් කට්ටිය ඇවිල්ලා හැප්පුණා අපේ ඇඟිවල. ඉතින් අසාධාරණම සිදුවීම උනේ බලාගෙන හිටියනම් මේ පැත්තෙනුත් දකුණෙනුත් ඇද්දුවා වමෙනුත් ඇද්දුවා. අපි දෙවෙනි ස්ථානය ගත්ත මුලින්ම. ඊට පස්සේ 3ට ආවා. ඊට පස්සේ 4ට ආවා. අන්තිමේටම ගොඩට ආවා. එනම් ආරාධනා කරනවා ඔරු පැදීමේ තරගයෙන් ජයග්‍රහණය කළ විරාජ් සහ ජනිත් දෙපළට ඔවුන්ගේ ත්‍යාගය උදේෂ් ඉන්දුලාතින් ලබා ගන්නට කියලා. දෙවන ස්ථානය ඔන ලබා ගන්නවා සිතුම්ගේ කණ්ඩායම ආදරෙන් ආරාධනා කරනවා ත්‍යාගය ලබා ගන්නට එන්න කියලා. දෙවන ස්ථානය ලබා ගන්නවා අපේ චින්තක සහ සචින්ත ආරාධනා කරනවා ත්‍යාගය ලබා ගන්නට. බොහොම ස්තුතියි උදේෂ්. ත්‍යාග ලබා දෙන අපත් එකතු වුණාට වගේම ජයග්‍රහකින්ගේ සුබ පැතුම්. අපි නැවතත් සූදානම් වන්නේ කෙටි විරාමයකට ගිහින් එන්න ආරාධනා කරනවා රැඳිලා ඉන්න කියලා. වීවා එකතුෙන් සිහින තරු දානයයි මේ. වීවා එකතුෙන් ඔන්න අලුත් අවුරුදු උදා වෙන්න තියෙන්නේ හරියටම තව පැය කිහිපයක්. ඉතින් අවුරුදු දවසේ උදේ පාන්දරම අපි, ඒ කියන්නේ සිහින තරු, ඔන්න වීවත් එක්ක එකතු වෙලා ආදරණීය ලක්වාසි ඔබට බොහොම රසවත් අවුරුදු ගීත සමුච්චයක් සමග බොහොම විනෝදය පිරි අවුරුදු ක්‍රීඩා රසක් අරගෙන ඇවිල්ලා තියෙනවා. ඉතින් රජිත ඊළඟට අපි මොකද කරන්න යන්නේ? ඕෆන් අපි මේ සූදානම් වෙන්නේ ඉතාමත් රසවත් ගීතයකින් අපේ ප්‍රේක්ෂක ජනතාව පිනවන්න. දෙන් ඩ්‍රීම් ස්ටාර් සීසන් 11ක සිහින තරු අතරින් සිහින තරු ත්‍රිත්වයක් ලෑස්ති වෙලා ඉන්නවා. ඉතාමත් රසවත් ගීතයක් ඔබ වෙත ගෙන එන්න. තනුර මදුගීත්, ජනිත්, දුලංග සම්පත් මේ ගීතයට සම්බන්ධ වෙනවා. ඒත් එක්කම මොවුන් ගායනා කරන්නේ ඉතාමත් ජනප්‍රිය ගීතයක් සහ ඉතාමත් ජනප්‍රිය ටෙලි නාට්‍යයක් වන සැලෙනා නුවන් ටෙලි නාට්‍යයේ ලස්සන ගීතයක්. ප්‍රමතා එක විලසේ නැත කලඹී සාකරේ විඳිනා දුක සපසේ විඳ කනිමෝ ජීවිතේ රචිනා දුගේ කුවේ අත පායක මාවතේ සිටිනා දුරු මෙලොවේ තිය යුතුමයි ආදරේ තුකිනා තොලගා රස විඳිමු ජීවිතේ කරදර පාදක අමතක කරමේ ලෙසේ තුටිනා තොලගා රස විඳිමු මී විතේ කරදර පාදක අමතක කරමේ ලෙසේ යම් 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 විඳ විඳ යම් මල්වත් මල් ජීවිතේ මල්
කල පාද රටා සුමනල් ස්වප්නය රහස තරාරය හිඟි මල් වස්සන අහස පුරා සඳ සිතුවම් සීලය හැසමුවක් සිත හැඟුමන් මත් කල පාද රටා ඔන්න කඹ ඇදීමේ තරගයට සියල්ල සූදානම්. රජිත, ගමක සාමාන්‍යයෙන් කඹ ඇදීමේ තරගයට යන්නේ බොම ශක්තිමත්ම පුරුෂයින් ටික. ඔන්න අපෙත් ශක්තිමත්ම සීනතරු ලෑස්ති වෙලා ඉන්නවද කඹ ඇදීමේ තරගයට? ඉතින් අපේ කණ්ඩායම් දෙකක් ඉන්නවා. මේ පැත්තෙන් ඉන්න විරාජ් භාතියගේ කණ්ඩායම, මේ පැත්තෙන් ඉන්න ෂේන්ගේ කණ්ඩායම. අපි බලමු මොන කණ්ඩායම දිනයිද කියලා. ඉතින් ඒ වගේම මේ එම්ජී ධනුෂ්ක ඉන්නවා, විනිශ්චය එන්න පුළුවන් නේද? අපි වැඩි වෙලා ගන්න නැතුව බලමු කඹ ඇදීමේ තරගයට අපි යමු. 1 2 තුනයි. ඉතමත් උද්වේගකරකාරී. ඉතමත් තියුණු තරගයක් ඇති වෙනවා. මම හිතනවා මේ පැත්තේ ගොඩක් අයෝමය පුරුෂයින් වගේ කට්ටිය වැඩි වන් හිතන්නේ. සෑහෙන අර පැත්තත් මේ ඊට නොදැවෙන මේ උත්සාහයක යෙදෙනවා. උත්සාහයක යෙදෙනවා. තාම තරගය තියුණුයි. මේ කරන්න. ඉතින් තාමත් තියුණු තරගයක්, කඹ ඇදීමේ තරගයක්. තාමත් අවස්ථාව තියෙනවා. තාමත් ජයග්‍රහණය කරලා නැහැ කවුරුත්. බොහොම උණුසුම් තරගය. මයිදන කට්ටියට අමාරුයි මේ වැලි ගොඩ හින්දා. පොඩි අපහසුතාවයක් වෙන හැබැයි අපේ සීන දරුවලට ඒව ගානක් නැහැ. හැබැයි මේ පැත්තේ අයෝමය පුරුෂයෙක් හිටියට අර පැත්තනොත් ලොකුම බලයක් යොදලා කොහොම හරි ඔවුන්ගේ කණ්ඩායම දිනවන්න තමයි උත්සාහ කරන්නේ. ඔවුන් තාක්ෂණය යොදා ගන්න මම හිතන්නේ මේ කඹ අදින්න. මෙතන ශක්තිය තිබ්බට එතනින් තාක්ෂණයත් එක්ක තමයි හැප්පෙන්නේ. ඔව්, අපි බලමු මොන කණ්ඩායමකටද ජයග්‍රහණය යන්නේ කියලා. ඉතාම තියුණු තරගයක්. ජයග්‍රහණය කරනවා දිනුෂ් ෂේන්ගේ කණ්ඩායම. මම හිතන්නේ තාක්ෂණය ජයගත්තා. තාක්ෂණයෙන් තමයි ජයගත්තේ. මොකද සෑහෙන ශක්තිවන්තයින් පිරිසක් විරාජ් භාතියගේ කණ්ඩායම හිටියා. ඉතින් තාක්ෂණෙන් දිනුදු ෂේන් ලගේ කණ්ඩායම ජයගත්තා. ඔන්න කඹ ඇදීමේ තරගය අවසන් වුණා. ජයග්‍රාහකින්ට වගේම දෙවන ස්ථානයේ දිනාගත් කණ්ඩායමටත් උන තෑගි තියෙනවා. ආරාධනා කරමු ජයග්‍රහණය කරපු කණ්ඩායමේ නායකයාට ෂේන් ඇවිල්ලා ත්‍යාගය ගන්න. අපේ විනිශ්චය මණ්ඩලය ඇති එම්ජී ධනුෂ්ක අපිට විනිශ්චයෙන් සහාය දුන්නා. සුබපැතුම් ෂේන් ඇතුළු කණ්ඩායම. තාක්ෂණය පාවිච්චි කර ජයග්‍රහණය කරපු කණ්ඩායම සුබපැතුම්. දෙවන ස්ථානයේ ලබාගත් කණ්ඩායමේ නායකයටත් ආරාධනා කරනවා. විරාජ් භාතිය ඇවිල්ලා අපේ එම්ජී ධනුෂ්කගෙන් ත්‍යාගය ලබා ගන්නට කියලා. සුබපැතුම් ඒ කණ්ඩායමටත්. ගමට ගමේ තියෙන සුවඳ සොයා රන් පාටින් පෙනේ ඉදිරි
මනා පිස හමන සීතගතට සිතටගෙන ගම සැමදා සිහිනගෙන අදර රජ දහන අපේ දෙරණේ පරණම සමාජිකයින්. ඉතින් අවුරුදු 15ක් පුරාවට මේගොල්ලන් අපේ දෙරණත් එක්ක සම්බන්ධ වෙලා ඉනවා. ඉතින් පළවෙනි සීසන් එකේ පළවම තරු හැටියට උදේෂයර මොකද්ද කියන්න තියෙන්නේ තමන්ගේ ප්‍රේක්ෂකයන්ට? ඩ්‍රීම් ස්ටාර් කියන්නේ අපේ ජීවිත වෙනස් කරපු තැනක්. මම හිතන්නේ අපි හැමෝගේම සීසන් මම හිතන්නේ 11ක් පුරාවට දැන් 11 වෙනි සීසන් එකත් යනවා. ඉතින් අවුරුදු වෙසක් මේ සියලුම උත්සවවලදී අපි අමතක වෙන්නේ නැහැ. මොකද ප්‍රේක්ෂකාගාරය ආදරෙන් බලන් ඉන්නේ අපි ආලින්දට එනකන්. ඉතින් අපි හැමෝටම ආඩම්බරයි. ඒ වගේම අපිට විශේෂම ආඩම්බර අපිත් එක්ක තව පරම්පරා ගණනාවක් ඇවිල්ලා ඉන්නවා ඉස්සරහට. ඉතින් ඒගොල්ලොත් ගොඩක් බබලන දිදුලන තරු බවට පත් වෙලා තියෙනවා. පානුක ඔයා ෆැලන් වගේ හැමෝම. ඉතින් සුබපතනවා අපි ඉස්සරහට ඊළඟ අවුරුද්දෙත් මීටත් වඩා තවත් දේවල් වලින් හම්බෙමු කියලා හැමෝටම සුබම සුබ කිරියෙන් පැනියෙන් ඉතරන අලුත් අවුරුද්දක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඉතින් රජිත අපිට පුළුවන්කම හම්බුණා සීසන් 1 තරගාවලියේ තරුත් එක්ක අද දවසේ වීවා එකතු වෙන් සිහිනතරු උදානය අවසන් කරන්නට මේ සූදානම් වෙන්නේ මේ අවුරුද්දට ඔබේ නිවසින් සමුගන්නට. එසේනම් ප්‍රේක්ෂකයන්ගෙන් ඉල්ලා සිටිනවා TV දෙරණත් එක්ක සම්බන්ධ වෙලා ඉන්න. මොකද කලාගමේ අවුරුදු කලාකරුවන් රැසක් එක්ක සූදානමින් ඉන්නවා. ඊළඟට අපි ඔබ වෙත ගෙන එන්න. එනම් සමුගන්නා මොහොතේ ප්‍රාර්ථනා කරනවා සියලුම සිහිනතරු වෙනුවෙන් ඔබට ලබන්නා වූ අලුත් අවුරුද්ද සුබම සුබ අලුත් අවුරුද්දක් වේවා.